ඔයාටත් මේ වගේ බයික් පදින්න පුළුවන් වුණාට වටිනාකමක් ලැබුණ නෑ නේද? බයික් පදින්න පුළුවන් කාන්තා ඔයාට රුපියල් 3,25,000 ගල්ෆ් ගේට් අපෙන්. 3,25,000ක් බයික් පදින අපිට ඒ මොකක්ද ඒ? කලින් අහලා තිබුණේ නෑනේ. ඔව්, ශ්‍රී ලංකාවේ ප්‍රථම වතාවට බයික් පදින්න පුළුවන් දිරිය කාන්තා ඔබ වෙනුවෙන්ම ඩුබායි රාජ්‍යයේ බයික් රයිඩර් රැකියා ඇබෑර්තු 200ක් ගල්ෆ් ගේට් අපෙන්. මටත් යන්න පුළුවන්ද මේ? ඔයා වයස 21ත් 37ත් අතර බයික් පදින්න පුළුවන් කාන්තාවක් නම් මේ වටිනා අවස්ථාව ඔයාට. ඩුබායි යන්න ඉතින් ගොඩක් කල් යනවා නේද? දවස් 3න් ඔයාට වීසා එක ගන්න පුළුවන් වගේම දවස් 10ක් වගේ ඉතා කෙටි කාලයක් ඇතුළත ඩුබායි රැකියාව බලා පිටත් වෙන්නත් පුළුවන්. මේකත් ඉතින් ඔය කිව්වට මෑන් පවර් ආයතනයක් නේද? නැහැ. ඔයාව ඉන්ටර්විව් කරන්නේ අදාළ සමාගමේම නිලධාරීන් නිසා ජොබ් ඔෆර් ලෙටර් එකත් එදාම ගන්න පුළුවන්. ප්‍රශ්නේ ඉතින් සල්ලි හොයාගන්න එක තමයි. ඒකට බය වෙන්න එපා. ලංකාවේ අඩුම මුදලට ඩුබායි රැකියාවට යවන්නේ ගල්ෆ් ගේට් අපි. ඒ වගේම 100%ක් බැංකු ණය පහසුකම් ලබා ගන්න අවශ්‍ය සියලුම ලියකියවිලි අපෙන්. කාන්තාවක් විදිහට 3,25,000ක් වගේ වැටුපක් ගන්න තියෙන මේ අවස්ථාව නම් මං නැති කරගන්නේ නෑ. මං දැන්ම ලියාපදිංචි වෙනවා මිස්. ඔයත් අප්‍රේල් 3 වෙනි දින පැවැත්වෙන මහා සම්මුඛ පරීක්ෂණයට අදම ලියාපදිංචි වෙන්න. 077 1 355 355. ශ්‍රී ලාංකිකයින්ගේ ඩුබායි රැකියා සිහින සැබෑ කරන අපි ගල්ෆ් ගේට් විදේශ රැකියා ආයතනය, කුරුණෑගල.